පොලිසියේ වැඩිම වැඩ තහනමට ලක්වුණු යුගය වෙනව නම් මේ යුගය. අපි අනෙක් සියලු නිලධාරියන්ට කියන්නේ වහාම එම ජාලයෙන් ඉවත් වෙන්න. ඔබට ඔබගේ රැකියාවේ සුරක්ෂිතභාවය, ඔබගේ යුනිෆෝම් එකේ ගෞරවය, ඔබගේ තනතුරේ වටිනාකම ආරක්ෂා කරන ඉදිරියට යන්න. එසේ නැත්නම් වහාම මෙම කාර්යයන් ඉවත් වෙනු, ඉවත් නොවුනොත් අපි ඉවත් කරනවා. සියලු සහාය සපයන රාජ්‍ය ආයතන නිලධාරීන්ට අපි කියන්නේ වහාම එම ක්‍රියාදාමයෙන් ඉවත් වෙනු. ඉවරයි. කවුරු හරි හිතනවා සැඟවිලා කියලා නෑ, සැඟවිලා නෑ. අපි ඇස් ඉදිරි පිට පේනවා මේ සත්‍යය. ඒ නිසා අපි හැම දෙනාටම කියන්නේ වහාම ඉවත් වෙන්න. ඊළඟට තිබෙන්නේ මේ මත්ද්‍රව්‍යවලට ලොල් වුණු අයට. දෙමව්පිය දන්නවා, අසල්වැසියන් දන්නවා. අපි කියන වහාම ඔබ මත්ද්‍රව්‍ය පරිහරණයෙන් ඉවත් වෙන්න. අපි ඔබ බලාගන්න ලෑස්ති. අපි බලාගන්න ලෑස්ති. ඒ අපේ දරුවන් තනි තනියම ගත්තොත් ඒ දරුවෙක් කිසිසේත්ම මේට වග කිය යුතු නැහැ. අපේ රට, අපේ දරුවන්, අපේ සමාජය මේ ඉතා කුඩා කල්ලියකට ගොදුරු බවට පත් වෙන්න ඉඩ දෙනවා නම් අපි කවුද? අපි කවුද? සාමාන්‍ය ගම්වල කියන උන්ට ගියපු රට කියලා. මතක තියාගන්න මේක උන්ට ගියපු රට නොවන බව. මේ ව්‍යසනයට එරෙහිව තනිව තනි පුද්ගලයන් මොනතරම් අභිලාෂයක් තිබුණත්, තනිව තනි පුද්ගලයන් මොනතරම් බලාපොරොත්තුවක් තිබුණත් තනිව මේ කළ නොහැකි. රජයකට පමණක් බෑ. පොලිසියට පමණක් බෑ. අපේ රාජ්‍ය යාන්ත්‍රණයට පමණක් බෑ. මේ සඳහා සියලු දෙනා එකතු වෙන්න. මම හිතනවා මේක තමයි අවස්ථාව. අපි අවසාන වශයෙන් කියන්නේ ලොල් වුණු අයටයි විකුණන අයටයි වහාම ඉවත් වෙමු. ඒට එරෙහිව ප්‍රබලතම මහජන ව්‍යාපාරය අපි ගොඩනගමින් තිබෙනවා. මේ මහජන ව්‍යාපාරය අපි අනිවාර්යයෙන් මේ මායාකාරී කුණාටුව විනාශ කරනවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ දරුවන් නිදහස් කරගන්නවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ සමාජ නිදහස් කරගන්නවා. මේ මායාකාරී කුණාටුවෙන් අපේ ජාතිය ගලව ගන්නවා. ඒ වෙනුවෙන් අපි එකට එකතු වෙමු කියලා.